මිලියන 26.6 නිවස ලක්ෂ 5ක් ගෙවා දැන්ම වෙන් කරවා ගන්න මල්පිරි රෙසිඩන්ස් අපි දන්නවා මේ නිදහස් දිනේදී අතිතුම් කාදිනන් හිමිපාණන් සෑම නිදහස් දිනකදීම වගේ මීට පෙර තිබිච්ච උන්වහන්සේ දිව්‍ය පූජාවක් පැවැත්තුවා ජාතික වශයෙන් තියෙන දිව්‍ය පූජාවක් ඒ දිව්‍ය පූජාව නිදහස් දිනේ ආරම්භයා තියෙන දිව්‍ය පූජාව පැවැත්තුවේ මුගක් දුරට මේ බොරැල්ලේ සිළු සාන්තුරේන්ගේ දේවස්ථානයේ මේ වැනි පසුබිමක් යටතේ කියන්නේ මේ විදිහේ මේ අහිංසකයන්ට වදහිංසා පමුණුවන සහ අහිංසකයන් තලාපෙලා දමන මේ ක්‍රියාමාර්ගයන් ඇතුලේ ඒ වගේම මේ බෝම්බයක් අටවල තිබිච්ච දේවස්ථානයක් තුල සහ ඒ සිද්ධිය නිසා වේදනාවට පත්වලා තිබෙන වාතාවරණයක් තුල කාඩන් හිමිපාණන් තීරණය කරලා තියෙනවා ඒ දිව්‍ය පූජාව උන්වහන්සේ නොපවත්වන්න. නමුත් අපි අපේ දේවස්ථානවල නිදහස සමරලා දිව්‍ය පූජාවල් පවත්වනවා. එදා වගේම අදත් ඒක කරනවා. මේ තිස්සරත් හැම දේවස්ථානයකම අපි නිදහස් දිනය වෙනුවෙන් දිව්‍ය පූජාවන් පවත්වන රට වෙනුවෙන් යාඥා කළා. අපි ඒක මේ වරත් කරනවා. නමුත් කාඩින් හිමිපාණන් තීරණය කරලා තියෙනවා උන්වහන්සේ නිදහස් දින දිව්‍ය පූජාව ඕල් සේන්ට් චර්ච් එකේ නැත්නම් සිළු සාන්තරින්ගේ දේවස්ථානයේ සිදු කරන්නේ නැහැ කියලා. ඒක එක කාරණයක්. දෙවැනි කාරණේ තමයි ඒ වගේම උන්වහන්සේ තීරණය කරලා තියෙනවා නිදහස් රාජ්‍ය උත්සවයට උන්වහන්සේ සහභාගී වෙන්නේ නැහැ කියලා. එතකොට ඒක කාඩින් හිමිපාණන් අරගෙන තිබෙන තීරණයක්. සියලු පහසුකම් වලින් සැපරි අධි සුකූපභෝගී නිවාස සංකීර්ණය මාල්පිරි රෙසිඩන්ස් බැංකුපොලිය අඩමුවලාවේ මිලියන 26.6 නිවස ලක්ෂ 5ක් ගෙවා දැන්ම වෙන් කරවා ගන්න.